නෑ මාත යව් පාන. යව් පාන තියාගන්න එපා. ඔයා ඔහොම යන්න අර බලන්න අර පැත්තේ පාර ඔහොම බ්ලොක් වෙලා දෙන. ඒක ඔයා යවපු වාහන නම් අපි යන්නේ නැත්නම් අපි මෙච්චර කාලයක් මේකට කියනවා මෙහෙම ප්‍රශ්නයක් ඇති වුණේ නෑනේ. මෙච්චර කාලයක් ගිය සතියෙත් අපි කොයියෝ අවුරුදු ගානක් බඩු ගේනවා මේකට කලින් මේක උන්නේ නෑනේ. නේද? වාහනේ රුපියල් 35000 කවුරුවත් දෙන්නේ නෑ. කීයක් ගියාද එහෙනම්? ඔය මේ මනුස්සයා දෙකේ ඉඳන් ඉන්නේ. මේ දැන් දාන්න ඕනේ නෑනේ. එහෙම ඉන්නවනම් මහත්තයා. අර මේ ලොරිය දැන් ඔය මේ බඩු පටවන යන්නේ නෑනේ මේ තියෙන්නේ. එක්කෙනෙක් ඇවිල්ලා මෙහෙට ඇවිල්ලා ගේට් දීලා යනවා. දැන් මහත්තයා රස්සාව කරනවා නම් ඒක හරියට කරන්න ඕනේ. දෙකේ ඉඳන් හිටියා. ඔය එක්කෙනෙක්වත් නෑ මහත්තයා ගිහිල්ලා අපි ගිහිල්ලා ආවේ. මේක දාන්න කියන්නේ ඔක්කොම බ්ලොක් වෙලා හරි. අයියේ අයි වෙන්නකෝ. අයි වෙන්න මේ අහන්නකෝ මේ. මේ මහත්තයා ඉන්නකොට ඔයා තාම මොනවා කරන්නේ? මේගොල්ලෝ සර් ගහන්න හදනවා අපිට. නෑ මෙයාලට මේ බලතල දීලා තියෙන්නේ ගොයියන්ට ගහන්න. ගොයියන්ට ගහන්න බලතල දීලා තියෙන්නේ. යන්න බෑනේ MT වාහන ඇතුළට ගන්නේ. ඉතින් දැන් MT වාහන තමයි ගන්නේ. දැන් ඔයා කියන්නේ MT වාහන විතරක් ගන්නවා කියලාද? පොඩ්ඩක් ඉන්න ඔයා කියන්නේ MT වාහන විතරක් ගන්නවා කියලාද? බලන්න නෑ නෑ එතනින් ගිහලා හරවගෙන ඉන්න. පොඩ්ඩක්. ඔබ ඉතින් ගියා කියන්න පොඩ්ඩක් ඉන්න එක ඔෆිස් එකේ. නෑ මේ අහන්න මේ මිනිස්සු බඩගින්නේ සාගින්නේ තොපි වගේ මෙතෙන්ට වෙලා මේ කකා බිබී ඉන්න ගොයියෝ මේ උන් දුක් විඳලා ඇවිල්ලා මෙතන මේ ඉන්නේ. වාහන කීයක් බ්ලොක් වෙලා එළියට යන්න දන්නේ නෑනේ. ඒක තේරුම් ඔව් මේ මිනිස්සුන්ගේ අර යටින් කාලා කාලා කියලා මේ මිනිස්සුන්ට දුක් වෙනවා. ඔයාලා නැත්නම් ඔෆිස් එක කවුරු? අර වාහන අයියේ රෝදේ කෙලින් කරලා ඔහොම තියාගන්න ඔහොම කෙලින් අතට ගහ ගන්නකො මෙතනින් වාහනේට යන්න පුළුවන්. අර වාහනේ නෑ MT වාහන වලට යන්න පුළුවන් වෙන්නේ කෙලින් තියාගන්න අපි දාමු. ප්‍රශ්නයක් වෙනකොට කවුරුත් නෑ. අනේ ඉස්සරහට යන්න දෙන්න කියන්නේ දැන් වාහන කීයක් ගියාද? සර් ගියපු වාහන වල එහෙම කරන්න එපා කියන්න. මොකද අපේ අපේ සර් සර් කරන්න කියන්නේ බෑ සල්ලි දෙන්න ඔයා මේ මිනිස්සුන්ගේ සත්‍ය දාන්න එපා සාධාරණ කතා කරන්නේ මේ මිනිස්සු සාධාරණ කතා කරන්නේ. ආන්න අපේ සර්. ඔෆිස් එකේ කො ඔෆිස් එකේ ඉන්න කො ඔෆිස් එකේ. අපේ මහන්තයා මේක අහන්නකෝ. ඔය යන්න ඉන්න ඔය ඉන්න එක. පොලිසිය මහත්තුරුන්ට තේරෙන ඒකනේ මිනිස්සු යන්නේ ආපහු. මම ළඟ තියෙනවා මේ වීඩියෝ එක. මෙයාලා කරන්නේ මෙයාලා සල්ලි අරන් යවනවා අනිත් ඒවා තියෙනවා. පාර බ්ලොක් එක හරි. පාර හිර වෙලා තියෙන්නේ. ඔයා අයින් වෙන්න වාහන පාන්දර දෙකේ ඉඳන් මේ ආන්න සර් මෙයාලා සල්ලි ගන්න. සර් මේක අහන්නකෝ. මේ මනුස්සයා පාන්දර දෙකේ ඉඳන් පොලිමේ. පාන්දර දෙකේ ඉඳන් ඇවිල්ලා දැන් ඇතුළට දාන්න ඕන මෙතනින්. මහත්තයා මේකේ සාක්ෂි තියෙනවා. මෙයාට එහෙම පුළුවන්ද මහතුරු නවත්තන්න? පොලිසිය නවත්තන්න බලතල තියෙන සිකියුරිටි එකට. පොලිසිය කියන්නේ මේ වාහන අයින් කරන්න වාහනේ. ඔය එන්න පොඩ්ඩක්. මම වාදයක් කරලා එන්න එන්න මේක මාර වාදයක් මේක. පොලිසිය යන වාහනේ පොලිසිය මාර පොලිසිය එන මාර කරන පොලිසිය එන්න. දැන් මේක වාහනේ මේ වාහනේ කාගේද මහත්තයා? නෑ ඒ කරෙන් ඇදලා පටවන්න. මේ පාරේ ගහලා. මහත්තයා මේකත් යවන්න මෙතන තියන්න එපා. නෑ නෑ අයිතිකාරයා. මේක අයිතිකාරයා.